දවසට ඔයාලගේ ඔයගොල්ලොත් එක්ක රසවත් කෑමක් හදන්න. අද මම හදන්න යන්නේ ස්පයිසි ගෝතම්බ රොටි එක. එහෙනම් අපි මේ ගෝතම්බ රොටි එකට අවශ්‍ය කරන පිටි ඩෝ එක අනා ගන්න යමු. හරි මම අද රොටි එක හදාගන්න පාන් පිටි ග්‍රෑම් 400ක් පාවිච්චි කරනවා. පාන් පිටි එක හරලා ගන්න. ඒ වගේම ලුණු තේ හැඳි 1 භාගයකුත් මම අද දාගන්නවා රොටි එක සඳහා. ඒ වගේම බටර් මේස හැන්දකුත් එකතු කරගන්න. හරි දැන් අපේ ඩෝ එක අනා ගන්න ඕනේ. අපි වතුර ටික ටික දාලා වතුර එකපාර දාන්න යන්න එපා. නිමම ලී හැන්දෙන් මේ විදිහට කලවම් කරලා ඊට පස්සේ ලී හැන්දට බර ගතියක් දැම්නම අතින් නීට් කරන්න පටන් ගන්නවා. හොඳට ඇදෙන සුළු ඩෝ එකක් කෙනකන් නීට් කරගන්න ඕනේ. හරි දැන් අපි හොඳට විනාඩි 15ක් 20ක් විතර නීට් කරගත්තා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඩෝ එකේ හොඳ ඇදෙන සුළු ස්වභාවයක් ඇවිත් තියෙනවා. දැන් අපි මේකෙන් පොඩි ඩෝ බෝල හදාගන්නයි යන්නේ. හරි දැන් අපි ඩෝ බෝල හදාගත්තා. දැන් අපි හදාගත්තු චූටි ඩෝ බෝල වල මේ විදිහට තෙල් ටිකක් තවර ගන්න ඕනේ. හරි දැන් අපි මේක ටිකක් පිපෙන්න විතර තියාගන්න ඕනේ. විනාඩි 10ක් විතර තියාගන්න. හරි දැන් අපි ගෝතම්බ රොටි එකේ තවර ගන්න අවශ්‍ය කරන මිශ්‍රණය හදාගන්න යන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ බටර් ටිකක් හොඳට මෙල්ට් කරගන්න. ඊට පස්සේ ඒකට පොඩියට කපාගත්තු සුදු ලුණු ඉඟුරු එකතු කරගන්න. ඒ වගේම කෑලි මිරිස් මේස හැන්ද කරපිංච හීනියට කපාගත්තු ඒකත් මම එකතු කරගන්න. කලවම් කරගන්න ඕනේ. හරි දැන් අපි ගෝතම්බ රොටි ටික හදාගන්නයි යන්නේ. විනාඩි 10ක් විතර පිපෙන්න තියාගත්තා. මේ විදිහට ඔයගොල්ලෝ පිටි ටිකක් ඉහගෙන ඒක හොඳට තුනී කරගන්න. පිළිතුඩු ආධාරයෙන් දිග අරගන්න පුළුවන්. නැත්නම් රෝලර් එකෙන් දිග අරගන්න පුළුවන්. කලින් සාදාගත්තු මිශ්‍රණය මේ රොටි එකේ හොඳට ගා ගන්න ඕනේ. හැමතැනම පැතිරෙන විදිහට.
හරි මේ විදිහට ඔයගොල්ලෝ පිටි ටිකකුත් තිය ගන්න ඕනේ. හරි දැන් ඔයගොල්ලෝ මේ විදිහට නවා ගන්න ඕනේ. අපි මේ කුණුන්ද ඔතාගෙන යනවා. මේ විදිහට මෙන්න යටි පිටියේ ගන්න කරගන්න. දෝලේ කාදාරින් මේක උඩට ටිකක් තියන්න කරගන්න ඕනේ. හරි දැන් අපි මේක හොඳට පුච්ච ගන්න ඕනේ දෙපැත්තේ දාලා. අපි පෑන් එකට තේ චුට්ටක් දාගමු. අනිත් පැත්තත් පුච්ච ගන්න ඕනේ. හරි අපි ස්පයිසි ගෝතම්බ රොටි එක හොඳට දෙපැත්තේ දාලා පුච්ච ගත්තා. දැන් අපි මේක ලිපෙන් බාන්නයි යන්නේ. හරි මේ විදිහට අපි මුලින්ම පිටි ටිකක් ඉහ ගන්න ඕනේ. පස්සේ සාදාගත්තු ඩෝ බෝල් තියාගෙන ටික අර ගන්න ඕනේ. උගලන්ට මේක ඇඟිලි තුඩු වලින්ම දිග අර ගන්න පුළුවන්. නැත්නම් රෝලර් පින් එකකින් දිග අර ගන්න පුළුවන්. හරි කලින් සාදාගත්තු මිශ්‍රණයත් අපි හොඳට දාලා මේකේ රොටිය හොඳට අතුර ගන්න ඕනේ. හරි මේ විදිහට ඔයගොල්ලෝ නවා ගන්න ඕනේ. මුලින්ම මේ විදිහට නවා ගත්තා. ඊට පස්සේ යටට තියදී නවා ගන්න ඕනේ. ඊට පස්සේ අග ඉඳන් රෝල් කරගන්න.
අන්තිම කොන යටට තියලා තද කරගන්න ඕන. අපි අද හැදුවේ ස්පයිසි ගෝතම්බ රොටි. අපි හදාගෙන ඉවරයි. ගොල්ලොත් ලේසියෙන් පාසෙන්ම නිවසේදී හදාගන්න පුළුවන්. ගොඩ පේන මේ විදිහට හොඳට ලේයර්ස් විදිහට වෙන් වෙලා තිනවා. මේ ගෝතම්බ රොටි එක හරි අපි එකක් බලමු මොන වගේද කියලා. ගොඩ පේන ලේයර්ස් හොඳට වෙන් වෙනවා.
හරි ඉතින් අද අපි හැදුවේ ස්පයිසි ගෝතම්බ රොටි එක. ඇත්තටම මේක හරිම රසවත්. ගෙදරදී ලේසියෙන් පහසුවෙන්ම හදාගන්න පුළුවන්. අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ මේක හදලා බලන්න. එහෙනම් සුපුරුදු පරිදි මේ වීඩියෝ ගුණත් අලුත් අත්දැකීමක් ලබා ගන්න අපිට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් තවත් මේ වගේ